ජීවත් වෙන්නේ ඉන්සිත් එකන YouTube channel එකේ අලුත් මලුත් වීඩියෝ එක. අද වීඩියෝ එක කතා කරන්නේ ඔයගොල්ලන්ට ගොඩක් දෙන useful feature එක ගැන. ඒ කියන්නේ ඔයගොල්ලෝ WhatsApp වල දන්නවා ඇති disappear message කියලා feature එකක් කියලා දෙනවා. ඒ කියන්නේ ඔයගොල්ලෝ time එක schedule කරාට පස්සේ ඔයගොල්ලන්ගේ මේ chat කරපු chat delete වෙන විදිය ගැන. ඔයගොල්ලන්ට අත්‍යවශ්‍ය chat උත් ඒ අතර ඇති. ඒ හින්දා ඔයගොල්ලන්ට ආයෙ recovery කරගන්නත් බැරුව ඇති. ඒක recovery කරගන්න නැතුව තේසි ක්‍රමයකින් ඒ chat තියාගන්න විදිය ගැන. මුලින්ම ඔයගොල්ලෝ WhatsApp app එකට යන්න. ගිහින් disappear message enable කරපු එකට යන්න. ඊට පස්සේ ඔයාලට තියාගන්න ඕන chat එක උඩ click කරන්න. click කරාට පස්සේ ඔයගොල්ලන්ට වෙනවා ඇති උඩින් මේ වගේ icon එකක් කියලා තියෙනවා. ඒ icon එක උඩ click කරන්න. click කරාට පස්සේ ඔයගොල්ලෝ මේ icon එක වැටලා දෙනවා ඇති පේනවාද මේ චූටියට ඒ icon එක. ඒ icon එක වැටලා දෙන හැම chat එකක්ම disappear message දාලා තිබ්බට delete වෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට මේ select කරලා තියෙන chat සේරම disappear message වලින් delete වෙන chat සේරම බලන්න ඕන. මෙතනට ගිහලා touch එකක් දෙන්න. ඔයගොල්ලන්ට වෙනවාදී මේ chat එක select කරලා දෙනවා. එන යාළුවනේ මේ වගේම තවත් අලුත් වීඩියෝ එකක් හමුවෙනවා. මේ වගේ අලුත් වීඩියෝ බලන්න මගේ YouTube channel එක subscribe කරන්න.